අයිමන් කියලා පිගන්න අපේ නිතුම් සති දයිරී වැඩක් YouTube channel එකට. දැන් අපි කරන්න යන්නේ කොහොමද අපේ ලැප්ටොප් එකට WhatsApp download කරගෙන ඒකේ message යවන විදියයි ඒකේ settings හදාගන්න විදියයි. මුලින්ම මේ Chrome open කරගන්න. මම මේ ආකාරයට Chrome open කරගන්නවා. Open කරගත්තාම ඔබ ගන්න මෙතන download WhatsApp කියලා ගුල් මේ තුන් මිනිට යනවා එක. අවට පස්සේ ලෝඩ් වෙන දුන්න ඔබ මේ උඩින් මෙන ලින්ක් එක උඩට ඉතින් ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙහෙම තියෙනවා. එතකොට ඔයගොල්ලෝ මේ download for windows කියලා ඔයගොල්ලෝ පේනවා ටැටින්. ඒක උඩට ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ ආකාරයෙන් එක download වෙනවා. මේ කරේ ඩවුන්ලෝඩ් කරනවා මම මේ චුට්ටකට තියෙනවා දැන් මම යනවා මගේ ඩවුන්ලෝඩ් කරපු එකට ඔගොල්ලෝ පේනන්නේ මම මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කරපු එක පාර අපි ඒක උඩට ටච් කරන්න ඕනේ ඊට පස්සේ ඔගොල්ලෝ පේනද නික මෙන්න මේ වගේ එකක් එනවා ඒ කියන්නේ link device with your phone එහෙම දැන් ඔගොල්ලෝ ෆෝන් එක මේ ආකාරයට ගන්න අතන ආගෙන ඔගොල්ලෝ WhatsApp යන්න WhatsApp ගියාට පස්සේ ඔයගොල්ලෝ උඩින් තිත්තුණක් තියෙනවා ටච් කරන්න මේකේ තියෙන මෙතන settings කියලා සමහර ෆෝන් වල Nokia වල එහෙම setting වල තමයි යන්න තියෙන්නේ Samsung ෆෝන් වල නම් setting යන්න ඕනේ නැහැ කෙලින්ම link device කියලා එකක් තියෙනවා පස්සේ ඔයගොල්ලෝ link device කියලා ඔන්න පොඩි මේ ඔයගොල්ලෝ pattern එක හරි password එක හරි යන්න එක continue දෙන්න ඊට පස්සේ මේ අංකයට මෙහෙම අල්ලන්න එතකොට ඒක හඳුනා ගන්නවා හඳුනා ගන්න පස්සේ ෆෝන් එක අපිට ඕන වෙන්නේ. එතකොට මෙහෙම ඔක්කොම පේනවා. ආගේ ෆෝන් එකේ ටික ඔන් ඔගොල්ලන්ට ඔන ස්ටේටස් බලන්න. මෙයාගේ ස්ටේටස් ඔක්කොම පේනවා. ඔගොල්ලම එකක් කරන් පෙන්වන්න. මෙහෙම ඔක්කොම පේනවා. තව දැන් මෙහෙම පින්තූර ගත්තා. මෙහෙම පේනවා. එහෙනම් අපි නැවත වීඩියෝ එකකින් හමුමු හැමෝටම බුදුසන්න ඒ වගේම අවශ්‍ය කරන්න එපා පහලින් තියෙන subscribe button එකයි bell icon එකත් click කරලා අපි ඔය දිගටම අපේ videos බලලා අපේ views ගණන් වැඩි කරලා ඒ උදව් අපිට කරලා දෙන්න කියලා අපි ආදරෙන් කියනවා එහෙනම් මම මේ video එක නවත්වනවා හැමෝටම බුදුසරණයි